බහුපද 200ක් දීලා තිනවා. පොදු පදේ ලියාගමු. X වර්ගයේ ඍණ x ඍණ k ආකාරයට තියෙන්නේ. එකක් x ඍණ a කියලා තෝරාගත්තොත් x ධන b කියලා එනවා ඊළඟ සාධකය. S ගේ සංගුණකය දීලා තියෙනවා. එහෙනම් b ඍණ a ගේ අගය එන්න ඕන 1යි. B සමානයි a ධන 1යි. මෙතනින් පැහැදිලි වෙන්න ඕන දේ තමයි අනුයාත පූර්ණ සංඛ්‍යා දෙකක ගුණිතය. උදාහරණයට එක් වරක් 2. මෙතන පේනවා දෙවරක් 3, තුන් වරක් 4. ඊළඟට අවසාන වශයෙන් එනවා 13 වරක් 14. මොකද 200ට අඩු වෙන්න ඕන නිසා. අවසාන පිළිතුර එනවා එහෙනම් ගුණිතයන් වල සියල්ලගේ එකතුව 13යි..